දුනු තරාදියක් සම්පීඩන තරාදියක් ජල බඳුනක් සහ ගල් කැටයක් යොදා ගනිමින් සිදු කළ පරීක්ෂණයක අවස්ථා දෙකක් A සහ B රූප සටහන් වලින් දැක්වේ. A අවස්ථාවේ දුනු තරාදි පාඨාංකය නිව්ටන් 0.5කි සම්පීඩන තරාදියේ පාඨාංකය නිව්ටන් 5කි. B අවස්ථාවේ දුනු තරාදියේ පාඨාංකය නිව්ටන් 0.4කි සම්පීඩන තරාදියේ පාඨාංකය පහත ඒවායින් කවරක්ද කියලා අහලා තියෙනවා. අපි එමු රූප සටහනට. ප්‍රශ්නේ තියෙන දත්ත ටික මම බෝඩ් එකේ සටහන් කරා. මේකේ කියලා තියෙන විදිහට පළවෙනි අවස්ථාවේදී දුනු තරාදියේ ගල් කැටේ එල්ලලා වාතයේදී බරමණිනකොට අපිට ඇවිත් තියෙනවා නිව්ටන් 0.5. ඒ අනුව ඔය දීලා තියෙන ගල් කැටයේ බර අපිට ගන්න පුළුවන් නිව්ටන් 0.5ක් කියලා. ඒක හරියි. ඊළඟ අවස්ථාවේදී නෙවෙයි පළවෙනි අවස්ථාවේදීම සම්පීඩන තුලාවේ පාඨාංකයක් කියලා තේනවා නිව්ටන් 5ක් කියලා. සම්පීඩන තුලාවට තියෙන්නේ ජල බඳුනක්. එහෙනම් මට එතනදිත් හිතා ගන්න පුළුවන් මේ ජල බඳුනේ පාඨාංකය නැත්නම් ජල බඳුනේ බර නිව්ටන් 5යි කියලා. එහෙනම් මේ ගල් කැටය සම්පීඩන තුලාව උඩ තියෙන ජල බඳුනට දැම්මොත් මේ පාඨාංකය නිව්ටන් 5ට වඩා වැඩි වෙන්න ඕනේ. එතකොට අපිට උත්තර දෙකක් එනවා. තුන්වෙනි උත්තරේ නිව්ටන් 5.1, හතරවෙනි උත්තරේ නිව්ටන් 5.2. දැන් කලින් උත්තර ගන්න විදිහක් නැහැ. හේතුව තමයි මේ ගල් කැටය වතුරට වැටෙනවා ඊළඟ පාඨාංකය ගන්න අවස්ථාවේදී. එතනදී ගල් කැටයේ පාඨාංකය නිව්ටන් 0.4කට අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ ගල් කැටය දුනු තරාදියේ එල්ලිලා තියෙනකොට එයා මතට බලයක් ඇවිත් තියෙනවා. මේ බලය හින්දා ගල් කැටේ ඉහළට තල්ලු වෙන්න උත්සාහ කරලා ඒ නිසා මේ දුනු තරාදී පාඨාංකය යම්කිසි ප්‍රමාණයකින් එහෙම නැත්නම් 0.1කින් ඉහළට ගිහිල්ලා. එහෙනම් මේ ඉහළට ආව බලය අපි දන්නවා ජලයෙන් යම්කිසි වස්තුවක් මත ඇති කරන බලයක් තියෙනවා. ඒකට අපි කියනවා උඩුකුරු තෙරපුම් බලය කියලා. එහෙනම් මම මෙතන බලය කියන එක මකලා උඩුකුරු තෙරපුම එහෙනම් සංකේතය දාගන්නවා U 0.1 නිව්ටන් කියලා. එහෙම ගත්තේ කොහොමද? දුනු තරාදියේ කලින් පාඨාංකය නිව්ටන් 0.5 වෙලා දෙවෙනි අවස්ථාවේදී දුනු තරාදී පාඨාංකය නිව්ටන් 0.4ට අඩු වෙච්ච නිසා. ඊළඟට ආපහු මම මේ රූප සටහනට ආවොත් මම මෙතනදී ඇන්දේ ගල් කැටය ජල බඳුනේ ගිලිලා තියෙන අවස්ථාවක්. මේක මට ගන්න පුළුවන් ගල් කැටයේ ජල බඳුනේ සම්පූර්ණයෙන් ගිලී පාවෙන අවස්ථාවක් විදිහට. මොකද ගල් කැටය පහළට යන්නෙත් නැහැ. ගල් කැටයෙන් අර්ධයක් ගිලිලා පාවෙන්නේවත් ගල් කැටේ වතුර උඩ ඉපිලෙන්නෙත් නැහැ. ඒ නිසා මම මෙතනදී ගන්නවා ගල් කැටය සම්පූර්ණයෙන් ජලයේ ගිලිලා පාවෙන අවස්ථාවක් විදිහට. මොකද මේ ගාන හදා ගන්න සරල වෙන්න. එතකොට මෙතනදී අපි ප්‍රකාශයක් ඉගෙනගෙන තිනවා ගල් කැටයක් හරි ඕනෙම වස්තුවක් හරි ජලයේ සම්පූර්ණයෙන් ගිලිලා පාවෙන අවස්ථාවේදී උඩුකුරු තෙරපුම වස්තුවේ බරට සමාන කරන්න පුළුවන් කියලා. එහෙනම් මම ප්‍රකාශය ලියනවා මෙතනදී උඩුකුරු තෙරපුම සමාන වෙනවා වස්තුවේ බරට. හරි. අපි දැනටමත් දන්නවා උඩුකුරු තෙරපුම නිව්ටන් 0.1ක් කියලා. එහෙනම් අපිට වස්තුවේ බර හදා ගන්න පුළුවන් නිව්ටන් 0.1යි කියලා. මේ වස්තුවේ බර දැනෙනවා කාටද? ජලයට. ජලය හරහා දැනෙනවා ඊට පහළින් තියෙන සම්පීඩන තුලාවට. එහෙනම් සම්පීඩන තුලාවේ පාඨාංකය නිව්ටන් 5 ඉඳන් නිව්ටන් 5.1ට වැඩි වෙනවා. ඒ නිසා නව පාඨාංකය නිව්ටන් 5.1යි උත්තරේ අංක 3.